ඔයා පැය ගාණක් මහන්සි වෙලා ස්ක්‍රිප්ට් ලියලා වීඩියෝ ෂූට් කරලා එළි වෙනකන් එඩිට් කරලා අන්තිමට වීඩියෝ එක YouTube එකට අප්ලෝඩ් කරනවා. ඊට පස්සේ පැය දෙකක් තුනක් ගිහිල්ලා YouTube ස්ටුඩියෝ එක පැත්තට ගිහිල්ලා බලද්දී views 12යි impression 50යි. ඔයාට එපා වෙනවා නේද? ඔයා හිතනවා මේ YouTube ඇල්ගොරිතම් එක ලොකු channel වලට විතරයි මෙයාලා මුල් තැන දෙන්න කියලා. ඒක සම්පූර්ණයෙන්ම ගොඩක් අය හිතාගෙන ඉන්න බොරුවක්. ඇත්තම කතාව මෙන්න මේකයි. ඇල්ගොරිතම් එකට ඔයාව පේන්න බැරි කමක් නැහැ. ඇල්ගොරිතම් එකට ඔයාව අදාළත් නැහැ. මොකද ඒක හදලා තියෙන්නේ ක්‍රියේටර්ස්ලා වෙනුවෙන් නෙවෙයි බලන මිනිස්සු වෙනුවෙන්. අනේ ඇත්ත තේරුම් ගන්නකම් ඔයා කවදාවත් YouTube එකෙන් ගොඩ යන්නේ නැහැ. YouTube Growth Master Class එකේ දෙවෙනි පාඩමට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ ඔයාගේ YouTube ගමන සම්පූර්ණයෙන්ම වෙනස් කරන ගොඩක් අය කතා කරන්න බය මාතෘකාවක් ගැන. අද මම ඔයාලට කියලා දෙනවා YouTube Studio එකේ තියෙන numbers chart කියවලා ඇල්ගොරිතම් එක හැක් කරලා ඔයාගේ ඊළඟ වීඩියෝ එක viral කරගන්නේ කොහොමද කියලා. මම පොරොන්දු වෙනවා මේ වීඩියෝ එක ඉවර වෙද්දී ඔයා YouTube එක ගැන හිතන් ඉන්න විදිය 100%කින් වෙනස් කරන්න පුළුවන් වෙයි කියලා. ඒ නිසා කොලයක් පෑනක් අරන් රෙඩි වෙන්න වීඩියෝ එකේ තප්පරයක්වත් ස්කිප් කරන්න නැතුව බලන්න. අපි යමු එහෙනම් අද වීඩියෝ එකට. මුලින්ම අපි මේ ඇල්ගොරිතම් කියන වචනේ පොඩ්ඩක් පැත්තකින් තියමු. YouTube කියන කම්පැනි එක සල්ලි හොයන්නේ කොහොමද? එයාලා සල්ලි හොයන්නේ එයාලගේ platform එකට එන මිනිස්සුන්ට ads පෙන්නලා. ඉතින් YouTube එකට ඕන එකම එක දෙයයි. ඒ තමයි platform එකට එන කෙනාව පුළුවන් තරම් වෙලා මේක ඇතුලේ හිර කරගෙන තියාගන්න එක. මිනිස්සු කොච්චර වෙලා YouTube බලනවද? එච්චරට එයාලට ads පෙන්වන්න පුළුවන්. එච්චරට YouTube එක සල්ලි හොයනවා. ඉතින් ඇල්ගොරිතම් එකේ ජොබ් එක තමයි මිනිස්සුන්ව YouTube එක ඇතුලේ තියාගන්න පුළුවන් જાතියේ හොඳම වීඩියෝස් හොයලා මිනිස්සුන්ට පෙන්වන එක. ඇල්ගොරිතම් එක කියන්නේ හරියට කපුවෙක් වගේ. ගැලපෙනම වීඩියෝ එක ගැලපෙනම ඔඩියන්ස් එකට සෙට් කරන එක තමයි එයාගේ වැඩේ. මේක තවත් ලේසියෙන් ප්‍රායෝගිකව අපි තේරුම් ගමු. හිතන්න YouTube කියන්නේ ලෝකේ තියෙන ලොකුම රෙස්ටෝරන්ට් එක කියලා. රෙස්ටෝරන්ට් එකේ කෝකිය තමයි ඔයා. ඇල්ගොරිතම් එක තමයි කඩේ ඉන්න වේටර්. රෙස්ටෝරන්ට් එකට කෑම එන කස්ටමර් තමයි ඔයාගේ ඔඩියන්ස් එක. ඔයා කුස්සියෙන් නම් පට්ට ගේමක් දීලා මහන්සිලා සුපිරි කෑම එකක් හදනවා. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එක. ඊට පස්සේ වේටර්, ඒ කියන්නේ ඇල්ගොරිතම් එක ඔයාගේ කෑම එක අරගෙන ගිහිල්ලා කස්ටමර්ගේ මේස උඩින් තියනවා. දැන් මෙතන තමයි ගේම් එක තියෙන්නේ. මේ කෑම එක දැක්කහම කස්ටමර්ට කන්න ආස හිතෙන්නේ නැත්තම්, ඒ කියන්නේ thumbnail එක කැතනම් එයා කෑම එක දිහා බලන්නේවත් නැහැ. ඒතර වේටර් තේරුම් ගන්නවා මේ කෝකිය හදපු කෑම එකේ පෙනුම නැහැ. මේක වෙන කාටවත් දෙන්න හොඳ නැහැ. ඊට පස්සේ ඔයාගේ වීඩියෝ එක පෙන්නන එක නතර කරනවා. එතකොට ඔයාගේ වීඩියෝ එකට views එන එකත් නවතිනවා. හරි. අපි හිතමු කෑම එකේ පෙනුම මරු. කස්ටමර් කන්න පටන් ගන්නවා. හැබැයි කටවල් දෙක තුනක් අද්දි එයාට තේරෙනවා කෑම එකේ කිසි රහක් නැහැ. කටේ තියන්න බෑ කියලා. එයා කෑම එක අතහැරලා කඩෙන් යනවා. ඒ කියන්නේ වීඩියෝ එකේ මුල් තප්පර 30න් ස්කිප් කරලා යන්න පටන් ගන්නවා. අන්න එතකොට වේටර්ට තරහ යනවා. එයා ආයෙ කවදාවත් ඔයාගේ කෑම එක අරන් ගිහින් මිනිස්සුන්ට දෙන්නේ නැහැ. මොකද වේටර්ට ඕනේ කස්ටමර්ව සතුටු කරන්න මිසක් ඔයාව සතුටු කරන්න නෙවෙයි. සරලවම කිව්වොත් ඇල්ගොරිතම් එක කියන්නේ ඔන්න ඕකයි. ඔයා ඇල්ගොරිතම් එක පස්සේ යන්න එපා. ඔයා ඔඩියන්ස් එක පස්සේ යන්න. එතකොට ඇල්ගොරිතම් එක ඔයා පස්සේ එන්නේ. හරි. දැන් ඔයා දන්නවා මේ ගේම් එකේ තියෙන රූල්ස් මොනවාද කියලා. ඊළඟට ප්‍රශ්නයක් එනවා කොහොමද මේ වේටර්ට, ඒ කියන්නේ ඇල්ගොරිතම් එකට අපේ කෑම රහයි කියලා ඔප්පු කරන්නේ? කොහොමද අපේ වීඩියෝ එක හොඳයි කියලා පෙන්වන්නේ වැඩිපුර views ගන්න? මේකට YouTube එකේ ප්‍රධාන මිනුම් දඬු එහෙමත් නැත්නම් මෙට්‍රික්ස් තුනක් තියෙනවා. මම මේකට කියන්නේ The Trinity of Growth කියලා. මේ තුන හරියටම තියාගත්තොත් ඔයාගේ channel එක අනිවාර්යයෙන්ම ගොඩ. අපි එහෙනම් යන් මොකද්ද මේ පළවෙනි එක කියලා බලන්න. පළවෙනි එක තමයි click through rate. එහෙමත් නැත්නම් CTR. හිතන්න ඔයා ලොකු showroom එකක් දානවා. කඩේ ඇතුලේ කොච්චර වටින බඩු තිබ්බත් කඩේ ඉස්සරහා ගහලා තියෙන බෝඩ් එක කැතනම් අකුරු පේන්නේ නැත්නම් කවුරුත් කඩේට එන්නේ නැහනේ. YouTube එකේ ඔයාගේ කඩේ බෝඩ් එක තමයි thumbnail එක සහ title එක. YouTube එකෙන් ඔයාගේ වීඩියෝ එකක thumbnail එක මිනිස්සු 100 දෙනෙක්ගේ ෆෝන් වල පෙන්නුවොත් ඒකට අපි කියනවා impression 100ක් කියලා. අන්නේ 100න් කී දෙනෙක් වීඩියෝ එක ක්ලික් කරනවද කියන ප්‍රතිශතය තමයි CTR එක කියලා කියන්නේ. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එක 100 දෙනෙක්ට පෙන්නනවා. ඒකෙන් ක්ලික් කරන්නේ 10 දෙනයි නම් ඔයාගේ CTR percentage එක තමයි 100%. ඉතින් මේ CTR rate එක කීයද තියෙන්න ඕන කියන එක මම වීඩියෝ එකේ ඉස්සරහදී ඔයාලත් එක්ක කතා කරන්නම්. මම ඔයාට CTR එක වැඩි කරගන්න secret tip තුනක් දෙන්නම්. Tip number 1. කවදාවත් thumbnail එකට elements 3කට වඩා දාන්න එපා. ඔයාගේ මූණ එක object එකක් සහ වචන 3-4ක text එකක් එච්චරයි. පත්තරේ වගේ මුළු ස්ක්‍රිප්ට් එකම thumbnail එකේ ලියන්න එපා. Tip number 2. thumbnail එකෙන් කවදාවත් සම්පූර්ණ කතාව කියන්න එපා. මිනිසුන්ගේ ඔළුවේ ප්‍රශ්නයක් ඇති කරන්න. ඒ ප්‍රශ්නෙට උත්තර දැනගන්න නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එක ක්ලික් කරන්නම ඕන වෙන විදිහට title එකයි thumbnail එකයි හදන්න. Tip number 3. ඔයාගේ මූණ දානවා නම් S2යි කටයි හොඳට පේන්න එක්ස්ප්‍රෙෂන් දාන්න. මොකද මිනිස්සු මුලින්ම බලන්නේ
දිහා. සාමාන්‍යයෙන් අලුත් channel එකක CTR එක 5ත් 8ත් අතර තියෙනවා නම් ඒක මාරම හොඳ තත්ත්වයක්. ඔයාගේ CTR එක 4ට වඩා අඩුයි නම් ඔයා මුලින්ම හදාගන්න ඕනේ වීඩියෝ එක නෙවෙයි ඔයාගේ thumbnail එක. ඒක අනිවාර්යයෙන්ම ඔයා මතක තියාගන්න ඕන. දැන් ඔයා හොඳ thumbnail එකක් හදලා තියෙන්නේ. මිනිස්සු දැන් කඩේට ආවා. ඒ කියන්නේ වීඩියෝ එක ක්ලික් කරා. ඊළඟට වැදගත්ම දේ තමයි එයා කොච්චර වෙලා කඩේ ඇතුලේ ඉන්නවද කියන එක. ඒකට තමයි අපි average view duration එහෙම නැත්තම් රිටෙන්ෂන් එක කියලා කියන්නේ. මිනිස්සු වීඩියෝ එක ක්ලික් කරලා තප්පර 10න් වීඩියෝ එකෙන් එළියට යනවා නම් ඇල්ගොරිතම් එක තේරුම් ගන්නවා මේක ක්ලික් බේට් එකක් මෙයාලා මේ බොරුවක් කරන්නේ මිනිස්සුන්ව ගෙන්න ගන්න හදන්නේ කියලා. එතනින්ම ඔයාලගේ වීඩියෝ එකේ රීච් එක එයාලා පහළටම බස්සනවා. මමත් මගේ YouTube channel එකේ කලින් මේ වැරද්ද කරලා තියෙනවා. මමත් ඇතුළුව ලංකාවේ ගොඩාක් ක්‍රියේටර්ස්ලා කරන ලොකුම වැරද්දක් මම කියන්නම්. වීඩියෝ එක පටන් ගත්ත ගමන් ආයිබෝවන් යාළුවනේ මගේ channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද අපි කතා කරන්නේ මේ ගැන. මගේ channel එක subscribe කරන්න. මෙන්න මේ විදිහට වීඩියෝ එක පටන් ගත්ත ගමන් කියන්න පටන් ගන්නවා. මෙහෙම කියනකොට බලන කෙනාට එපා වෙලා වීඩියෝ එක skip කරන්න පටන් ගන්නවා. ඔයා ඒක අදම නවත්තන්න. the 5 second rule එක පාවිච්චි කරන්න. ඔයාගේ වීඩියෝ එකේ මුල් තප්පර 5 තමයි තීරණය කරන්නේ ප්‍රේක්ෂකයා ඔයාගේ වීඩියෝ එක විනාඩි 5ක් බලනවද නැද්ද කියන එක. ඒ නිසා වීඩියෝ එක පටන් ගත්ත ගමන් කෙලින්ම මාතෘකාවට බහින්න. සාමාන්‍යයෙන් ඔයාගේ වීඩියෝ එකකින් 30%කට වඩා මිනිස්සු බලනවා නම් ඒ කියන්නේ විනාඩි 10ක වීඩියෝ එකක් විනාඩි 3ක්වත් ඇවරේජ් බලනවා නම් ඇල්ගොරිතම් එකෙන් ඒ වීඩියෝ එක හොඳට ප්‍රොමෝට් කරන්න පටන් ගන්නවා. හැබැයි මේ රිටෙන්ෂන් එක කොහොමද අපි හරියටම බලන්නේ? මිනිස්සු වීඩියෝ එකේ කම්මැලි වෙලා යන්නේ කොතනින්ද කියලා අපි හරියටම බලාගන්නේ කොහොමද? අන්න ඒකට තමයි අපි YouTube ස්ටුඩියෝ එකේ තියෙන රිටෙන්ෂන් graph එක පාවිච්චි කරන්නේ. දැන් අපි යන් YouTube ස්ටුඩියෝ එක ඇතුළට. ඔයා වීඩියෝ එක දාලා දවස් 2-3ක් ගියාම ඇනලිටික්ස් වලට ගිහින් එන්ගේජ්මන්ට් ටැබ් එකට යන්න. එතන තියෙනවා ඔයාගේ ජීවිතය වෙනස් කරන chart එකක්. ඒ තමයි audience retention graph එක. මේ graph එක බැලුවාම හරියටම පේනවා මිනිස්සු ඔයාගේ වීඩියෝ එකේ කම්මැලි වෙලා යන්නේ කොතනින්ද කියලා. මේකේ ප්‍රධාන දේවල් 3ක් තියෙනවා. ඔයා අඳුර ගන්න ඕනේ. පළවෙනි එක තමයි intro dip එක. ඔයාගේ graph එක පටන් ගත්ත මුල් තප්පර 30 ඇතුළත එකපාරටම පල්ලෙහාට කඩාගෙන වැටලා තියෙනවා නම් ඒ කියන්නේ 50%කට වඩා මිනිස්සු මුල් තප්පර 30න් වීඩියෝ එක දාලා ගිහින් නම් ඒකෙන් කියන්නේ ඔයාගේ ඉන්ට්‍රෝ එක ගොඩක් බෝරින් කියන එක. සමහර විට ඔයා දිග ඉන්ට්‍රෝ මියුසික් දාලා ඇති. නැත්තම් අනවශ්‍ය විදිහට ඔයා ගැන විස්තර කිය ඉඳලා ඇති. ඊළඟ වීඩියෝ එකේදී ඒ දේවල් අයින් කරලා කෙලින්ම වීවට ඕන දේ කතා කරන්න පටන් ගන්න. දෙවෙනි එක තමයි ස්පයික්. chart එකේ එකපාරටම උඩට ගියපු තැන්. ඒ කියන්නේ කඳු වගේ දැන් තියෙනවා. ඒකෙන් කියන්නේ මිනිස්සු ඒ කෑල්ල ආයෙ පස්සට ගිහිල්ලා රීප්ලේ කරලා බලලා තියෙනවා කියන එක. උදාහරණයක් විදිහට ඔයා මොකක් හරි ඉන්ට්‍රෝ එකක් කරද්දී මොන හරි දෙයක් පැහැදිලි කරද්දී මිනිස්සු ඒක තේරුම් ගන්න ආයෙ ඒ කෑල්ල බලනවා. අන්න ඒ වගේ ස්පයික් වෙන දේවල් ඊළඟ වීඩියෝ එක හදද්දී වැඩිපුර එකතු කරන්න. තුන්වෙනි එක තමයි ටිප්ස්. chart එකේ එකපාරටම පල්ලෙහාට බහලා තියෙන තැන්වලින් ඒ කියන්නේ ඒ හරියේදී ඒ මිනිස්සු වීඩියෝ එක කම්මැලි වෙලා ස්කිප් කරලා තියෙනවා කියන එක. ගොඩක් වෙලාවට ඔයා එකම දේ දෙපාරක් කියද්දී නැත්තම් දිග B-roll එකක් යද්දී මේ වගේ ටිප්ස් එනවා. ඔයාගේ එඩිට් එකේදී මේ බෝරින් කෑලි අනිවාර්යයෙන්ම කපලා අයින් කරන්න ඕනේ. දැන් අපි යමු Trinity of Growth එකේ තුන්වෙනි කාරණාවට. ඒ තමයි viewer satisfaction. එහෙම නැත්තම් engagement එක. කඩෙන් කාලය යන කෙනා යාළුවන්ටත් කියනවා නම් අන්නේ කැඩේ කෑම සුපිරි කියලා අන්න ඒක තමයි සාර්ථකත්වය. YouTube එකේදී මේක මනින්නේ ඔයාගේ වීඩියෝ එකට වැටෙන like, comment, shares වලින්. මම ඔයාට ලොකු රහසක් කියන්නම්. වීඩියෝ එකේ අන්තිමේදී යාළුවනේ පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න කියලා නිකම්ම කියන්න එපා. කවුරුත් කමෙන්ට් කරන්නේ නැහැ. ඒ වෙනුවට මිනිස්සුන්ට උත්තර දෙන්න ලේසි ප්‍රශ්නයක් අහන්න. උදාහරණයක් විදිහට අහන්න ඔයා පාවිච්චි කරන කැමරා මොකක්ද කියලා පල්ලෙන් කමෙන්ට් කරන්න. අන්න එතකොට මිනිස්සු කමෙන්ට් කරනවා. ඇල්ගොරිතම් එක හිතනවා අම්මර සිරි මේ වීඩියෝ එක ඇතුලේ ලොකු සාකච්ඡාවක් යනවා. මම මේක තව මිනිස්සුන්ට පෙන්වන්න ඕනි කියලා. ඒක තමයි engagement hack එක. මමත් මේ වීඩියෝ එකේ ඒ වගේම දෙයක් කරලා තියෙනවා. ඒක මොකක්ද කියලා බලන්න මේ වීඩියෝ අන්තිම වෙනකන් ඔයාලට බලන්න සිද්ධ වෙනවා. ඊළඟට බලන්න ඕන ඔයාගේ views එන්නේ කොහෙන්ද කියලා. මේකට අපි කියන්නේ traffic sources කියලා. පළවෙනි එක තමයි browse features. ඒ කියන්නේ YouTube home page එකට ගියාම ඔයාගේ වීඩියෝ එක පෙන්වන එක. මෙතනින් views එනවා කියන්නේ ඔයාගේ thumbnail එකයි title එකයි හොඳටම වැඩ කරලා තියෙනවා. දෙවෙනි එක තමයි YouTube search. මිනිස්සු සර්ච් කරලා ඔයාව හොයාගෙන එනවා. ඔයාගේ SEO ඒ කියන්නේ ටැග් සහ ඩිස්ක්‍රිප්ෂන් එක හරියටම දාලා තියෙනවා කියන එකයි ඒකෙන් කියවෙන්නේ. අලුත් channel එකකට ගොඩාක්ම views එන්න ඕන මෙන්න මේ තියෙන YouTube search වලින්. දැන් මම ඔයාලට දෙන්නම් මේ ඇල්ගොරිතම් එක හැක් කරලා ඔයාගේ පැත්තට හරව ගන්න පුළුවන් පට්ටම ප්‍රායෝගික secret tips දෙකක්. මේවා ලොකු YouTube creatorsලා ඔයාලට කියන්නේ නැති රහස්. පළවෙනි එක තමයි the 24 hours rules. ඔයා වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා පැය 24ක් ගියාට පස්සේ ඒකේ CTR එක 4ට වඩා අඩුයි නම් සහ views යන්නේ නැත්නම් කිසිම දෙයක් හිතන්න එපා.
අනිවාර්යෙන්ම ඒකේ thumbnail එකයි title එකයි වෙනස් කරන්න. ගොඩක් වෙලාවට අලුත් ඊට වඩා පැහැදිලි thumbnail එකක් දැම්ම ගමන් අර මැරිලා වගේ තියෙන වීඩියෝ එකට ආයේ පණ එන්න පටන් ගන්නවා. ඒ කියන්නේ views එන්න පටන් ගන්නවා. මේක මම ඕන තරම් මගේ channel එකේ කරලා තියෙනවා. tip number 2 වීඩියෝ එකක් කරද්දී එකම විදිහට කැමරාව දිහා බලාගෙන විනාඩි 10ක් එක දිගට කතා කරන්න එපා. මිනිස්සුන්ට කම්මැලි හිතෙනවා. ඔයාලට කම්මැලි හිතෙනව නේද? තප්පර 10න් 10ට වගේ මොනවා වුණා හරි පොඩි දේවල් වෙනස් කරන්න. ස්ක්‍රීන් එකට ටෙක්ස්ට් එකක් දාන්න, සවුන්ඩ් ඉෆෙක්ට් එකක් දාන්න, B-roll එකක් දාන්න, නැත්තම් zoom in කරන්න, zoom out කරන්න. මේවට කියන්නේ pattern interrupts කියලා. මේකෙන් බලන කෙනාගේ ඇහැ කම්මැලි වෙන්නේ නැහැ. ඔයාගේ retention එක දෙගුණයක් කරගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි මෙන්න මේක. අපි එහෙනම් අද කතා කරපු දේවල් තප්පර 30කින් මතක් කරගමු. YouTube ඇල්ගොරිතම් එක යන්නේ මිනිස්සු පස්සේ. ඔඩියන්ස් එකට ඕන දේ දෙනවා නම් ඇල්ගොරිතම් එක ඔයාගේ අඹ යාළුවා වෙනවා. ඒකට ඔයා thumbnail එකේ CTR එක වැඩි කරගන්න ඕන, කම්මැලි නැතුව pattern interrupts දාලා retention එක වැඩි කරගන්න ඕන. ඒ වගේම තමයි මිනිස්සුන්ට comment කරන්න පොළඹවලා engagement එක වැඩි කරන්න ඕන. දැන් ඔයාට පොඩි homework එකක් තියෙනවා. වීඩියෝ එක ඉවර වුණ ගමන් ඔයාගේ YouTube ස්ටුඩියෝ එකට ගිහින් අන්තිමට දාපු වීඩියෝ එකේ CTR එකයි retention percentage එකයි කීයද කියලා බලලා දැම්ම පල්ලෙහින් comment එකක් දාන්න. අඩු වුණාට ලැජ්ජ වෙන්න එපා. අපි හැමෝම පටන් ගත්තේ බිඳුවෙන්. අපි ඉන්නේ මේ දේවල් ඉගෙන ගන්න. මතක තියාගන්න අද අපි කතා කළේ ඇනලිටික්ස් කියවලා ඇල්ගොරිතම් එක තේරුම් ගන්න විදිය ගැන. හැබැයි මේවා පාවිච්චි කළා කොහොමද හරියට මලු channel එකකට subscribe එකතු කරගන්නේ? ඔව්. ඊළඟ පාඩමෙන් ඒ කියන්නේ මාස්ටර් ක්ලාස් එකේ 3 වෙනි ලෙසන් එකෙන් අපි කතා කරන්නේ දවස් 30න් ඔයාගේ මුල්ම සබ්ස්ක්‍රයිබ් 1000 ගන්නේ කොහොමද කියන රහස ගැන. ඒ වීඩියෝ එක මග අරගන්නේ නැති වෙන්න දැම්ම channel එක subscribe කරලා එහා පැත්තේ තියෙන bell icon එකත් all දාලා තියාගන්න. මේ වීඩියෝ එකෙන් අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් 3 වෙනි පාඩමෙන් අපි ඉක්මනින්ම හම්බ වෙමු. ඔයාලට good luck, all the best.